ඔබට ඒකාන්තයෙන් සුගතියේ උපදින්න උපකාර වෙන කාරණා කීපයක් තියෙනවා. පළවෙනි දේ තමයි සද්ධාව. ඔබ නිතර බුදු ගුණ සිහි කරනවා නම්, ඔබ නිතර ධර්මයේ ගුණ සිහි කරනවා නම්, ඔබ නිතර ආර්ය මහා ශ්‍රාවකයන්ව සංඝයාව ගුණ වශයෙන් සිහි කරනවා නම්, ඔබේ හිතේ තුනුරුවන් ගැන අප්‍රමාණ සද්ධාවක් උපදිනවා. එහෙම සද්ධාව ඉන්ද්‍රියක් හැටියට, බල ධර්මයක් හැටියට, සේක බලයක් හැටියට දියුණු කරගත්ත කෙනා, ඒ කෙනා කවදා කොතන කොයි මොහොතේ මැරුණත් ඒ සද්ධාවම බලවත් වෙලා ඔහු මරණින් මත්තේ සුගතිගාමී වෙනවා. පින්වතුනි, දවසක් දෙවිවරු පිරිසක් දිව්‍ය ලෝකෙ සතුටු වෙමින් ප්‍රීති ඝෝෂා කරනවා. දෙවිවරු බුදු කෙනෙක් පහළ වෙනකොට බුදුන් සරණ යන අය නිසා දිව්‍ය පිරිස වැඩි වෙනවා කියලා දෙවියන් ප්‍රීති ඝෝෂා කරනවා. ඒකට හේතුව බුද්ධ ශූන්‍ය කාලවල ලෝකෙ බලවත්ම දේ තමයි නියත මිථ්‍යා දෘෂ්ටිය. පින්පව් කියලා දෙයක් නෑ. ඕනේ අකුසලයක් කරපල්ලා. ඕවැ විපාක නෑ, කර්ම කර්මඵල කියලා දෙයක් නෑ. ඔය වගේ අදහසක් ලෝකෙ මිථ්‍යා දෘෂ්ටිය හැටියට පැතිරෙනවා. ඒ මිථ්‍යා දෘෂ්ටිය පිහිටන කාලේ, බලවත් වෙන කාලේ ලෝකෙ බොහෝ පිරිස අකුසල් වලට ලැජ්ජාව බය නැති වෙනවා. ඒ නිසා බොහෝ අකුසල් කරලා පව්කම් කරලා මිථ්‍යා දෘෂ්ටියේ යුතුව කටයුතු කරලා බොහෝ පිරිස මරණින් මත්තේ අපාගාමී වෙනවා. ඒ කාලවල මිථ්‍යා දෘෂ්ටිය බලවත් කාලවල, බුද්ධ ශූන්‍ය කාලවල දිව්‍ය පිරිස අඩු වෙනවා කියලා. හැබැයි බුදුවරු පහළ වෙනකොට මිනිස්සු සද්ධාව ඇති කරගන්නවා, සිල් ගුණ දහම් රකින්නවා, දන් දෙනවා, පින් කරනවා, කර්ම කර්මඵල විශ්වාසය ඇති කරගන්නවා, මෙලොව පරලොව පිළිගන්නවා, පාපයට බය ලැජ්ජාව ඇති වෙනවා. ඒ තුල බොහෝ පිරිස මරණින් මත්තේ සුගතිගාමී වෙනවා. ගාථාවකින් කියනවා යේ කේචි බුද්ධං සරණං ගතාසේ. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ යමෙක් බුදුන් සරණ ගියොත් අවබෝධයෙන් නතේ ගමිස්සන්ති අපායං, ඒ අය නම් අපායවල් වලට වැටෙන්නේ නෑ කිව්වා. පහාය මානුෂං දේහං, මානුෂං කියන්නේ මේ මනුස්ස දේහය, මිනිස් කය, මිනිස් ශරීරය අතහැරියට පස්සේ දේව කායා පරිපුරෙස්සති, ඒ අය ඒකාන්තයෙන් සුගති යනවා. එතන පෙන්වන්නේ දිව්‍ය පිරිස වැඩි වෙනවා කියනවා බුදුන් සරණ යන අය නිසා. එතකොට අපිට පේනවා සුගතියක යන්නත් බලවත්ම දේ තමයි තුනුරුවන් ගැන සද්ධාව තියෙන්න ඕන. ඔබ කවදා කොතන කොයි මොහොතේ මැරුණත් ඔබට සුගති යන්න නම් අවශ්‍ය පළවෙනිම දේ තමයි කිව්වා තුනුරුවන් ගැන සද්ධාව. පින්වතුනි, බුදු ගුණ නිතර සිහි කරනවා කියන්නේ ඒක භාවනාවක්. ඒකට කියන්නේ බුද්ධානුස්සති භාවනාව. කෙනෙක් නිතර ධර්මයේ ගුණ සිහි කරනවා කියන්නේ ඒකත් භාවනාවක්. ධම්මානුස්සති භාවනාව. කෙනෙක් නිතර සංඝ ගුණ සිහි කරනවා කියන්නේ ඒකත් භාවනාවක්. සංඝානුස්සති භාවනාව. මේ විදිහට බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති අනුස්සති භාවනා තුනක් තුනුරුවන් ගුණ සිහි කරන කෙනාගේ හිත තුළ නිරන්තරයෙන් වැඩෙනවා. ඒ කෙනාගේ හිතේ තුනුරුවන් ගැන අප්‍රමාණ සද්ධාවක් වර්ධනය වෙනවා. ඒ සද්ධාවම ඔහුට කාලයක් සද්ධාව දියුණු වෙන්න දියුණු වෙන්න තමා තුළ ඉන්ද්‍රිය ධර්මයක් හැටියට බලවත් වෙනවා. අපි ඒකට ධර්මය කියන්නේ සද්ධා ඉන්ද්‍රිය. ඒ සද්ධාවම කාලයක් යනකොට තමා තුළ බල ධර්මයක් වෙනවා. සද්ධා බලං. ඊළඟට බුදුරජාණන් වහන්සේ කෙනෙක්ගේ බුද්ධ ශාසනය තුළ ශ්‍රාවකයෙක්ගේ ධනවත්කම මැන්නේ ඔහුගේ ඉඩකඩම් වලින්වත්, ඔහු පොරවගෙන ඉන්න රත්තරන් බඩු වලින්වත්, ඔහුගේ දේ පොළ යාන වාහන, ඒ රන් රිදී මුතු මැණික් ගබඩාවල තිබ්බ සල්ලිවත් ඒවෙන් නෙමෙයි කෙනෙක්ගේ ශ්‍රද්ධාව බුද්ධ ශාසනය තුළ මනින්නේ. බුද්ධ ශාසනය තුළ බුදුරජාණන් වහන්සේ සත්ත ආර්ය ධනය කියලා මේ ආර්ය ශ්‍රාවකයාගේ ධනවත්කම පෙන්නනවා. ඒ අතර පළවෙනිම දේ තමයි සද්ධා ධන. සද්ධාව ධනයක්. ඒ සද්ධා ධනයෙන් කෙනෙක් පොහොසත් නම් ඒ කෙනා කවදා කොතන කොයි මොහොතේ ජීවිතය අහිමි වුණත් අපි දන්නේ නෑ, මහ පාරේ වෙන්න පුළුවන්. සමහර වෙලාවට ගඟේ මුහුදේ ගිලිලා මැරෙන්න පුළුවන්. පස් කන්දකට යට වෙලා මැරෙන්න පුළුවන්. ජීවිතේ සමහරට නිදාගන්නේ උදේ නැගිටින්න දහසක් බලාපොරොත්තු ඇතුව. උදේ බලනකොට ඇඳේම මැරිලා. ඒ වගේ ජීවිතේ ඕනම මොහොතක ජීවිතය අවසන් වෙන්න පුළුවන්. හැබැයි ඒ ඕනම මොහොතක ඒ කෙනාට සුගතිය උපදින්න උපකාර වෙන පළවෙනිම දේ තමයි සද්ධාව..